හරි IP ලිපින අපි IP ඇඩ්‍රසින් කියලා කියනවා. හරි. පරිගණක ජාලයක් තුල පරිගණකයක් හෝ වෙනත් උපකරණයක් සුවිශේෂීව හඳුනා ගැනීම සඳහා භාවිතා වන අනන්‍ය අංකය අන්තර්ජාල නියමාවලි අංකය. ඉන්ටර්නෙට් පෝටෝකෝල් IP කියන එක තමයි IP කියලා කියන්නේ ඉන්ටර්නෙට් පෝටෝකෝල් කියන එක IP ඇඩ්‍රස් ලෙස නැත්නම් ඉන්ටර්නෙට් පෝටෝකෝල් අන්තර්ජාල නියමාවලි අංකය ලෙස හැඳින්වේ. මිටු 32 දිකකින් 8 කොටස් 4කින් සමන්විත මෙම ලිපිනය උපජාල ආවරණය සබ්නෙට් මාක් ආධාරයෙන් ජාල භාගය හා ධාරක භාගය ලෙස බෙදා වෙන් කළ හැකිය. මෙය උපජාල ආවරණය සඳහා යොදා ගන්නු ලබන්නේ මිටු 8 කොටස් ගණන අනුව පන්ති 4කට බෙදා ඇත. A B C සහ D වශයෙන්. හරි. එතකොට මෙහෙමයි. දැන් අපි දන්නවා අපේ ගෙදර ගත්තොත් එහෙම ගෙදරට ලිපිනයක් තියෙනවා. ඒ ලිපිනය හරහා තමයි අපිට අපේ ලියුම් ගනුදෙනු නේද? අපේ ගේ අඳුරගන්න නිසා අපිට ලියුම් ලැබෙන්නේ ඒ වගේ දේවල් සිද්ධ වෙන්නේ. ඒ වගේම පරිගණක ජාලයක් ගත්තාම පරිගණක ජාලයට සම්බන්ධ සෑම උපකරණයකටම ඒ කියන්නේ පරිගණක වලට විතරක් නෙමෙයි මේක. පරිගණක ජාලයට සම්බන්ධ සෑම උපකරණයකටම. එතකොට පරිගණක ජාලයට සම්බන්ධ උපකරණ කිව්වම ඒව තියෙන්න පුළුවන් පරිගණක නේද? ඊට පස්සේ printers තියෙන්න පුළුවන්, ඊට පස්සේ scanners තියෙන්න පුළුවන්. ඊට අමතරව අපි ගත්තොත් CCTV කැමරා තියෙන්න පුළුවන් නේද? ඒ වගේ සම්බන්ධ සෑම උපකරණයක්ම හඳුනා ගන්න සුවිශේෂීව පාවිච්චි වන අනන්‍ය අංකය IP ඇඩ්‍රස් එක විදියට හඳුන්වනවා. හරි. එතකොට මේ IPv ඇඩ්‍රස් වර්ෂන් දෙකක් තියෙනවා IPv4 සහ IPv6 කියලා. ඒතර IPv6 එක තමයි දැන් භාවිතා වෙන්නේ. ඒ වුණාට ඕගොල්ලන්ට ඉගෙන ගන්න තියෙන්නේ IPv4 ගැන. හරි. IPv6 ගැන ඕගොල්ලෝ කැම්පස් ගිය කාලෙක කොහොමද කියලා ඉගෙන ගන්න පුළුවන්. එතකොට IPv4 එකේ අපි කියනවා bit 32ක් පාවිච්චි කරනවා කියලා. එන 8 කොටස් 4ක්. 8 කොටස් 4ක්. හරි. ඒ bit 32 හැදිලා තියෙන්නේ 8 කොටස් 4කින්. අපි දන්නවා නේ 4කට 32යි. හරි. ලිපිනයට තියෙනවා උපජාල ආවරණයක් කියලා සබ්නෙට් මාස්ක් එකක් කියලා. මේ සබ්නෙට් මාස්ක් එකකින් කරන්නේ නෙට්වර්ක් එක පැත්තට බිට් කීයක් තියෙනවද? ඒ කියන්නේ ජාල භාගය කියලා කියන්නේ නෙට්වර්ක් එකට අයිති කොටස. නෙට්වර්ක් එකට අයිති බිට් කීයක් තියෙනවද? සහ හොස්ට් එකට අයිති ධාරක භාගය කියලා කියන්නේ පරිගණක සම්බන්ධ කරන්න තිබෙන නැත්තම් හොස්ට් එකට හොස්ට් කියලා කියන පරිගණක වලට සම්බන්ධ කරන්න තියෙන කොටස කොච්චරක්ද කියලා වෙන් කරන එක තමයි උපජාල ආවරණයෙන් කරන්නේ. හරි. එහෙනම් උපජාලයට යොදා ගන්නා බිට් 8 කොටස් ගණන අනුව පන්ති 4කට බෙදලා තියෙනවා. ඒක ඔයාලට පේනවා ඇති. ක්ලාස් A B C D කියලා මෙතන දක්වලා තියෙනවා. මේ පැත්තේ රූපේ නම් පැහැදිලි නෑ එච්චර. හරි. එතකොට මේකේ අපි ගත්තොත් ක්ලාස් A කියන එකේ IP address range එක හැදිලා තියෙන්නේ 1 ඉඳලා 126ට වෙනකම්. එතකොට මුල bit 8 කොටස තමයි network එකට allocate වෙන්නේ. හරි. ක්ලාස් B එකේ 128 ඉඳලා 191 වෙනකම් මුල bit 8 කොටස් දෙක network එක පැත්තට යනවා. C එකේ 192 ඉඳලා 223 වෙනකම් මුල කොටස් තුන network එකට යනවා. අනිත් අවසාන කොටස අවසාන bit 8 කොටස විතරයි තියෙන හොස්ට් එකට. එතකොට ක්ලාස් D එක 224 ඉඳලා 239 වෙනකම්. එතකොට ක්ලාස් D එකක් අපි නෙට්වර්ක් හදද්දී අපි පාවිච්චි කරන්නේ. ක්ලාස් ABC තමයි අපේ නෙට්වර්ක් වලදී අපි පාවිච්චි කරන්නේ. හරි. හරි. උපජාල ආවරණය ගැනත් මෙතන කියනවා බිටු 8 කොටස් අතුරෙන් ජාලය හඳුනා ගන්න කොටස දැන ගැනීම සඳහා උපජාල ආවරණය යොදා ගැනීම. උපජාල ආවරණය මෙම කොටස් එක ලෙස පවතිනම් ඒ ජාලය හඳුනා ගන්නා කොටස ලෙසත් බිඳුව ලෙස පවතින්නේ නම් මේ අග්‍රය හඳුනා ගන්නා කොටස ලෙසත් හඳුන්වනවා. හරි. එතකොට අපි එනම් යම් පොඩි ප්‍රසන්ටේෂන් එකක් තියෙනවා ඒක බලන්න. ඒකෙන් ඕගොල්ලන්ට මීට වැඩිය පැහැදිලි කිරීමක් අපිට කරන්න පුළුවන් වෙයි. හරි.
හරි අපි බලමු එහෙනම් යොමු කිරීමේ පටිපාටිය නැත්නම් ඇඩ්‍රසින් ස්කීම් එක ගැන මෙතන කතා කරලා තියෙනවා. වර්ග දෙකක් තියෙනවා තාර්කික යොමු කිරීමේ පටිපාටිය සහ භෞතික යොමු කිරීමේ පටිපාටිය. මේ ඇඩ්‍රසින් වර්ග දෙකක් තියෙනවා. එකක් අපි කියනවා ලොජිකල් ඇඩ්‍රස් කියලා. ඒක තමයි තාර්කික යොමු කිරීමේ පටිපාටිය කියලා කියන්නේ. අනික එක භෞතික යොමු කිරීමේ පටිපාටිය. භෞතික යොමු කිරීමේ පටිපාටිය කියලා කියන්නේ අපි කියනවා ෆිසිකල් ඇඩ්‍රස් එක කියලා භෞතික ලිපින පාවිච්චි වෙනවා කියලා. හරි. ඊට පස්සේ භෞතික ලිපින ගැන අපි බලමු. ඊතර්නෙට් ජාලයන්හි භාවිතා වන 15 මට්ටමේ ලිපින ක්‍රමයක් වේ. භෞතිකව ජාලපතේ ගබඩා වී ඇත වෙනස් කළ නොහැක. මැක් ලිපිනය ලෙස හඳුනාගත හැක. දත්ත සන්දාන ස්තරය මෙහෙවයි. එතකොට මේ ස්තර ගැන අපි කතා කරා කලින් උදාහරණයක් විදිහට මෙහෙම දීලා තියෙනවා හෙක්සාඩෙසිමල් නම්බර් එකකින් තමයි තියෙන්නේ. එතකොට මේ භෞතික ලිපිනය කියන එක අපි මැක් ඇඩ්‍රස් එක කියලා හඳුන්වනවා. ඒ කියන්නේ අපේ ජාල කරන අතුරු මුණත් කාඩ්පත. ඒ හරහා තමයිනේ පරිගණක ජාලයකට අපි සම්බන්ධ වෙන්නේ පරිගණකයේ සම්බන්ධ කරගන්න පුළුවන් නේද? ඒ කියන්නේ පරිගණක ජාලයේ ස්විච් එකේ ඉඳලා එන RJ45 මේ ට්විස්ටඩ් පෙයා කේබල් එක අපි සම්බන්ධ කරන්නේ පරිගණකයේ RJ45 නේද? ජැක් එකකට සම්බන්ධ කරලා පරිගණකයට සම්බන්ධ කරන්නේ මේ අන්තර්ජාල කාඩ්පත. ඒ කියන්නේ ජාල කරන කාඩ්පත හරහා. හරි. නෙට්වර්ක් ඉන්ටර්ෆේස් කාඩ් එක කියලා අපි කියනවා. එතකොට ඒකේ භෞතික ලිපිනයක් ගබඩා කරලා තිනවා. මේක මේ හදද්දිම තමයි ඒකේ භෞතික ලිපිනේ ගබඩා කරන්නේ. හරි. ඒ කියන්නේ ජාල කරන කාඩ්පත හදනකොටම තමයි MAC ඇඩ්‍රස් එක ගබඩා කරලා තියෙන්නේ. හරි. එතකොට ඒ විදිහට තමයි භෞතික ලිපින. ඊළඟට තියෙනවා තාර්කික ලිපින. ලොජිකල් ඇඩ්‍රස්. එතකොට විශ්වීය ලිපිනයක්. එනම් විශ්වීය පරිගණක ජාලයක් තුළ පරිගණකයක් හෝ ඕනෑම උපකරණයක් සුවිශේෂීව හඳුනා ගැනීමට භාවිතා වන අනන්‍ය අංකයකි. ජාලයට සම්බන්ධ වෙන ඕනෑම පරිගණකයකට හා උපාංගයකටම අනන්‍ය IP ලිපිනයක් ඇත. හරි. ජාලයකට සම්බන්ධ වෙන ඕනෑම පරිගණකයකට හා උපාංගයකටම උපාංග කියලා අපි කිව්වේ printers, CCTV කැමරා ඒ වගේ ඒවා IP ලිපින ඇත. එතකොට වෙනස් කරන්න පුළුවන් ජාල ස්තරය තමයි මෙහෙවන්නේ. එහෙනම් මෙන්න උදාහරණයක් තියෙනවා IP address එකකට 192.168.10.1. අපි මේකට කියනවා dotted decimal notation කියලා. dotted decimal notation කියලා. ඒ කියන්නේ දශම සංඛ්‍යා ඩොට් තියලා වෙන් කරලා පෙන්වන හින්දා අපි කියනවා dotted decimal notation කියලා. හරි. එහෙනම් තාර්කික ලිපින ගැන කතා කරොත් තාර්කික ලිපින සාධාරණය සහ භාවිතා කරන්නේ ජාල ස්තර නියමාවලී. එම නියමාවලිය මගින් තාර්කික ලිපින මැක් ලිපින බවට පරිවර්තනය කරයි. හරි. ලෝක ව්‍යාප්ත ජාලයේ IP ලිපින තීරණය කරනුයේ IANA Internet Assigned Number Authority මගින්. ලංකාවේ IP ලිපින අධිකාරිය වන්නේ APNIC Asia Pacific Network Information Center වේ. හරි. එතකොට IP ලිපින ಜಾති දෙකයි. එකක් IPv4. හරි. IPv4. ඒ කියන්නේ IP version 4 කියන එක bit 32ක් මත ක්‍රියාත්මක වෙනවා. හරි. දශම සංඛ්‍යා dotted decimal notation කියන දශම සංඛ්‍යා ඩොට් තියලා පෙන්නලා තියෙන එක. IPv6 කියන එක bit 128ක් පාවිච්චි වෙනවා. IPv6 IP version 6 එකේ මේක hexadecimal number එකක්. හරි. මේ කියන්නේ hexadecimal number එකක්. මේ කියන්නේ දශමය සංඛ්‍යාව. හරි. මෙතෙන්දි බැලුවොත් IPv4 address එකක් bit 32කින් යුතු කොටස් දෙකකින් වෙනවා. bit 32ක් කොටස් දෙකකින් යුතු වේ. හරි. පළමු කොටස network ID එකටත් දෙවැනි කොටස host ID එකටත් වෙන් වෙනවා. එතකොට IPv4 address එකේ මේ bit 32ම ගත්තොත් මේ සම්පූර්ණයෙන්ම තියෙන bit 32 32 bit IP address. එතකොට කොටසක් network එකට වෙන් වෙනවා, කොටසක් අපි host එක පැත්තට. ඒ කියන්නේ පරිගණක සම්බන්ධ කිරීම සඳහා කොටසක් වෙන් වෙනවා. ජාලය හඳුනා ගන්න කොටසයි පරිගණක සම්බන්ධ කරන්න කොටසයි.
එහෙනම් මෙතනින් මේ රූප සටහනෙන් මම හිතන්නේ ඕගොල්ලන්ට හොඳටම පැහැදිලි වෙයි IP ලිපිනේ බිටු 32 පහත පරිදි නිරූපණය කරයි. එහෙම ගත්තොත් මම කලින් කියපු නම මෙතන තියෙනවා dotted decimal notation කියලා IPv address එක. එන 172 16 254 1. එහෙනම් මිනිසාට කියවීමට පහසු වෙන ක්‍රමයට තමයි මේ dotted decimal notation එක තියෙන්නේ. මේ එක බිඳුවෙන් එක බිඳුවෙන් තියෙන්නේ පරිගණකයේ භාවිතයට. මොකද පරිගණකය දන්නේ එක බිඳුවනේ නේද? ඒකෙන්. එහෙනම් එක බයිට් එකක් ඒ කියන්නේ බිට් 8ක් පාවිච්චි වෙන එක කොටසකට ඒ වගේ කොටස් 4ක් තියෙනවා. හරි. එතකොට මෙතන තියෙන්නේ 172ට අදාළ දීමේ අගය තමයි මේ තියෙන්නේ. 172ට අදාළ දීමේ අගය. මෙතන බලන්න 16ට අදාළ දීමේ අගය තමයි තියෙන්නේ නේද? මේ ස්ථානීය අගය ගත්තොත් 1 2 4 8 16 නේද? 16ට අදාළ දීමේ අගය. මෙතන 254ට අදාළ දීමේ අගය. මෙතන 1ට අදාළ දීමේ අගය. හරි. එහෙනම් IP ලිපින පහත පරාසයේ ඇත. IPv4 ලිපින පහත පරාසයේ ඇත. ඒ කියන්නේ IPv ලිපින 0.0.0.0.0ෙන් පටන් අරන් 255.255.255.255න් තමයි ඉවර වෙන්නේ. හේතුව තමයි බිට් 8කින් මේ එක කොටසක් නිරූපණය වෙන්නේ. බිට් 8යි කියලා කියන්නේ එකේවා 8යි. හරි. එතකොට එකේවා 8ක් කියලා කියන්නේ එකේවා 8ක් අපි දශමය කරොත් එන උපරිමාගය එකේ 8ක් මෙතන තියෙනවා කියලා හිතුවොත් මේ බිට් 8ටම එන උපරිමාගය 255යි. ඒකයි කියන්නේ එක රේන්ජ් එකක් එක බිට් 8 කොටසක් 255. එතකොට උපරිම පරාසය 255 ඒවා හතරක්. අවම රේන්ජ් එක 0.0.0. හරි. එතකොට ඕක ගත්තොත් ඕක දීමේ වලින් ලියනවා නම් 0 කියන්නේ අපි දන්නවා බිට් 8ක් තියෙනවා කියලා. බිට් 8 කොටස් 4ක් තියෙනවා කියලා. එහෙනම් එක බිට් 8ක 0.8ක් ලියවෙන්න ඕනේ. මෙතන 0.8යි. ඒ වගේ කොටස් 4 0.8ක් ලියවිලා. එහෙනම් උපරිමාගය කියන්නේ 1/8. එහෙනම් එකේ කොටස් එකේ 8 ඒවා 4ක් තියෙනවා. හරි. එතකොට IPv ලිපින පන්ති 3කට වෙන් කළා. ඒකේ පන්ති 3කට නෙමෙයි ඇත්තටම පන්ති 4කට වෙන් කරන්න පුළුවන්. 5කට වෙන් කරන්න පුළුවන්. DE විදියට. එතකොට අපි මේ D හා E කියන පන්ති අපි IP ලිපින නෙට්වර්කින් වලදී එච්චර පාවිච්චි කරන්නේ අපිට අවශ්‍ය වෙන්නේ AB හා C තමයි අපේ පාඩමට සහ අපේ ජාලගත කිරීම වලට අවශ්‍ය වෙන්නේ. ඒකින්ද අපි ABC ගැන තමයි වැඩි හරියක් ඉගෙන ගන්න. හරි. එතකොට අපි ගත්තොත් IP ලිපින වෙන් කරන හරි මේ සටහනට එමු අපි පන්ති ගැන කතා කරලා. එතකොට IP ලිපින පන්ති 3කට වෙන් කරන්න පුළුවන් කියලා මෙතන කියනවා. ඇත්තටම 5කට වෙන් කරන්න පුළුවන්. 3ක් ගැන විතරයි වැදගත් වෙන්නේ. ඉතින් අපි කතා කරන්නේ මෙතන 3ක් ගැන විතරයි. නැත්තම් මේ රේන්ජ් එක තියෙනවා E වෙනකම් මම මේකත් විස්තර කරන්න. හරි. අපිට වැදගත් වෙන්නේ AB හා C කියන එක විතරයි. හරි. එතකොට ක්ලාස් A එක ගත්තොත් A කියන පන්තිය ගැන ගත්තොත් A කියන පන්තියේ මෙන්න මේ මුල බිට් 8ම නෙට්වර්ක් එක පැත්තට වෙන් වෙලා තියෙනවා. අනිත් බිට් 8 කොටස් 3ම හොස්ට් එක පැත්තට වෙන් වෙලා තියෙනවා. එතකොට මේකේ ආරම්භ වෙන බිටුව බිඳුවෙන් තමයි පටන් ගන්න. ආරම්භක බිටුව බිඳුව නම් අපිට මේ පළවෙනි බිට් සෙට් එකේ ආරම්භක බිටුව පළවෙනි බිට් සෙට් එකේ ආරම්භක බිටුව බිඳුව නම් අපිට ඒක ක්ලාස් A ඇඩ්‍රස් එකක් කියලා කියන්න පුළුවන්. බිට් වලින් දීලා තිබ්බොත් අපිට ආයි දශම වලට හරව ඉන්න ඕනේ. පළවෙනි බිට් 8 සෙට් එකේ වම් අත පැත්තෙම තියෙන බිට් එක බිඳුව නම් ඒක ක්ලාස් A ඇඩ්‍රස් එකක් කියලා කියන්න පුළුවන්. හරි. එතකොට නෙට්වර්ක් බිට් 7ක් තියෙනවා කියලා තියෙනවා. හොස්ට් බිට් අපිට තියෙනවා
24ක් හොස් බිට් 24ක් තියෙන හේතුව මෙතන 8 කොටස් අපිට තියෙනවා 8 කොටස් 3ක් 3 ගණක් 8 24. එතකොට මුලම බයිට් එක මෙන්න මේ මුලම බයිට් එක කියලා කියන්නේ මුල බිට් 8 බිට් බයිට් කතාව මම හිතන්නේ පැහැදිලි ඇති. නේද බිට් 8ක් බයිට් එකයි. එහෙනම් මුලම බිට් 8 සැලකුවොත් එතන තියෙන රේන්ජ් එක කියන්නේ එතන තියෙන අපි හිතමු දීමේ සංඛ්‍යාව කියලා නේද? එතන තියෙන දීමේ සංඛ්‍යාව. එතන තියෙන බිට් වල අගය බිඳුවත් 127ත් අතර නම් බිඳුවත් 124ක් 127ත් අතර නම් අපි කියනවා රේන්ජ් එක ක්ලාස් A කියලා. ඒ කියන්නේ මේ IP ඇඩ්‍රස් එකේ පන්තිය A කියලා. හරි. එහෙනම් මෙන්න මේ මුලට එන අගය මුලට එන දශමයේ අගය බිඳුවත් 127ක් අතර නම්. හරි. හොඳට තේරුම් ගන්න කොටස් 4ක් තියෙනවනේ IP ඇඩ්‍රස් එකේ. මේ විදිහට කොටස් 4ක් තියෙනවා. එතකොට මුලම කොටසට එන දශමයේ අගය බිඳුවත් 127ත් අතර නම් අපි කියනවා ක්ලාස් A ඇඩ්‍රස් එකක් කියලා. හරි. ක්ලාස් A ඇඩ්‍රස් එකක් කියලා. එතකොට සම්බන්ධ කරන්න පුළුවන් හොස්ට් ගාන මෙහෙම දාලා තියෙනවා. මම කියන්නම් කොහොමද ඒක හැදෙන්නේ කියලා. හරි. ඊළඟට බලමු අපි ක්ලාස් B එක. එතකොට මේකෙදි නෙට්වර්ක් එකට බිට් 8 කොටස් දෙකක් බිට් 8 කොටස් දෙකක් නෙට්වර්ක් එක පැත්තට යනවා. බිට් 8 කොටස් දෙකක් හොස්ට් එක පැත්තට යනවා. හරි. එතකොට පළමු බිට් එක 1 සහ 0 නම් එන්නේ. බිට් වලින් සැලකුවොත් පළමු බිට් එක 1 නම් පටන් ගන්නෙ. හරි. ඒක ක්ලාස් B ඇඩ්‍රස් එකක්. හරි. එහෙනම් 14ක් නෙට්වර්ක් බිට්ස් තියෙනවා. 14ක් නෙට්වර්ක් බිට්ස් තියෙනවා. හොස් බිට් තියෙනවා 16ක්. 8 කොටස් දෙකක් තියෙනවා. එහෙනම් මෙන්න මේ 128යි 191යි රේන්ජ් එකේ නා. ඒ කියන්නේ මෙන්න මේ මුල බිට් 8ට හම්බ වෙන අගය පරාසය. මෙන්න මේ මුල බිට් 8ට හම්බ වෙන අගය පරාසය දශමයේ අගය පරාසය 128 191 නම්. හරි. මේ මෙතන තියෙන දීමේ අගය මේ බිට් 8 දීමේ අගය මේ බිට් 8 දශමය කරාම හම්බ වෙන පරාසය 128යි 191 අතර නම් අපි කියනවා ක්ලාස් B කියලා. හරි. ඊළඟට ක්ලාස් C පළවෙනි බිටු රටාව 1 බිඳුව නම් අපි කියනවා ක්ලාස් C ඇඩ්‍රස් එකක් කියලා. එතකොට මේකෙදි නෙට්වර්ක් එකට බිට් 8 කොටස් 3ක් වෙන් වෙනවා. බිට් 8 කොටස් 3ක් වෙන් වෙනවා නෙට්වර්ක් එකට. හොස්ට් එකට වෙන් වෙන්නේ බිට් 8 කොටසයි. 8 කොටසක් තමයි හොස්ට් එකට වෙන් වෙන්නේ. එතකොට මේ ක්ලාස් C ඇඩ්‍රස් එක ගත්තොත් එහෙම ක්ලාස් C ඇඩ්‍රස් එකෙන් තමයි අපිට වැඩි හරියක්ම IP ඇඩ්‍රස් හොයන්න අපේ A level විභාගේ ගණන් ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ හරි වැදගත් C පන්තිය ලිපින කියන එක අපිට. හරි. එහෙනම් 21යි නෙට්වර්ක් බිට්ස්. නෙට්වර්ක් බිට්ස් 21ක් තියෙනවා. හොස් බිට් 8යි තියෙන්නේ. එහෙනම් ඉනිෂියල් බයිට් එක, ඒ කියන්නේ මෙන්න මේ බයිට් එකේ අගය 192යි 223යි අතර නම්. මෙතනට එන දශමයේ අගය ඉස්සරහට එන දශමයේ අගය 192යි 223යි අතර නම් අපි කියනවා ඒක ක්ලාස් C ඇඩ්‍රස් එකක් කියලා. ඊළඟට ක්ලාස් D එක ගැනත් මෙතන කියනවා 1 බිඳුව නම් මුල බිට් එක පිටු රටාව ඒක ක්ලාස් D එකක්. එතකොට මේක මල්ටි ක්ලාස් ඇඩ්‍රස් බිට් එකක් විදිහට හඳුන්වන්නේ. මේක පාවිච්චි කරන්නේ නෙට්වර්ක් වලදී. හරි. එතකොට මේ ක්ලාස් E කියන එකත් අපි පාවිච්චි කරන්නේ විවිධ අත්දැකීම් බැලීම් සඳහා තමයි ක්ලාස් E කියන එක අපි පාවිච්චි කරන්නේ. හරි. එහෙනම් අපිට පුළුවන් දැන් මේ වගේ IP ලිපින ටිකක් ගත්තාම ඒ IP ලිපින අයත් වෙන පන්තිය ලියන්න. හරි. නෙට්වර්ක් ID කොටස රවුම් කරන්න, හොස්ට් ID කොටස රවුම් කරන්න. එතකොට අපි මෙතෙන්දි බලන්නේ මෙන්න මේ මුල බිට් 8 මේ තියෙන කොටස් 4නේ 8 කොටස් 4 මේ තියෙන පළවෙනි කොටස මේ තියෙන දෙවෙනි කොටස
මේ තියෙන 3 වෙනි කොටස මේ තියෙන 4 වෙනි කොටස. හරි ඩොට් එකෙන් තමයි 8 කොටස් ටික වෙන් වෙලා තියෙන්නේ. එතකොට මේ පළමු කොටසට අදාළ දශමය පරාසය බලනවා. ඒ දශමය පරාසය අනුව තමයි පන්තිය තීරණය කරන්නේ. ඊට පස්සේ පන්තිය අනුව තමයි තීරණය කරන්නේ නෙට්වර්ක් එක පැත්තට බිටු කීයක් ගන්නවද හොස්ට් එක පැත්තට බිට් කීයක් යනවද. එතකොට පන්තිය A නම් නෙට්වර්ක් එක පැත්තට බිට් 8යි. පන්තිය B නම් නෙට්වර්ක් එක පැත්තට බිට් 16යි. පන්තිය C නම් නෙට්වර්ක් එක පැත්තට බිට් 24යි. හරි 24යි. එතකොට ඒ අනුව ඉතුරු වෙන ටික හොස්ට් එක පැත්තට යනවා. හරි. එතකොට මේක කියලා තියෙනවා හරි පහත IP ලිපිනය අයත් වන පන්තිය ලියන්න නෙට්වර්ක් ID කොටස රවුම් කරන්න හොස්ට් ID කොටස කොටු කරන්න කියලා. හරි. එහෙනම් අපි ටක් ගාලා බලමු මේක කරලා මං විනාඩි 3ක් විතර දෙන්නම් උත්තරයක් හොයාගන්න. ඊට පස්සේ බලමු කොහොමද මේක කරන්න කියලා. හරි. එතකොට රේන්ජ් එක ඕගොල්ලන්ට ඕනද ලියා ගන්න උනා ලියා ගන්න රේන්ජ් එක පළවෙනි රේන්ජ් එක අපි උඩ වගුව බලලා ලියා ගමු. හරි. මේ තියෙන රේන්ජස් ටික. හරි. එහෙනම් පළවෙනි බිට් 8 කොටස ක්ලාස් A නම් 1 ඉඳලා 126 මෙතන 127 තිබුණත් ගැටලුවක් නැහැ. හරි. 1 ඉඳලා 127ට කියලා ලියා ගන්න. 127 කියන රේන්ජ් එක අපි පාවිච්චි කරන්නේ නැහැ. 127 කියන එක මේ රිසෝට් කරලා තියෙනවා ලූප් බෑක් ඇඩ්‍රස් වලට ඒක 127 ගන්න නැත්තේ 1 ඉඳලා 126 වෙනකන් 127 ක්ලාස් A කියලා සලකනවා. හරි. 127 සාමාන්‍ය ඇඩ්‍රස් රේන්ජ් එකට ගන්න නැති ඉඳ 1 ඉඳන් 126 කියලා ගන්නෙ. මෙතන 1 ඉඳලා 127 කියලාම දාගන්නකො A වලට. ඊළඟට B වලට 128 ඉඳලා 191, C වලට 192 ඉඳලා 223ට ඕක තමයි රේන්ජ් එක. D වලට 224 ඉඳලා 239ට ඊට පස්සේ E වලට 240 ඉඳලා 254ට. හරි. බිටු සැලකුවොත් එහෙම පළවෙනි බිට් එක බිඳුව නම් ක්ලාස් A, පළවෙනි බිට් දෙක 1 බිඳුව නම් ක්ලාස් B, පළවෙනි බිට් දෙක 1 බිඳුව නම් ක්ලාස් C. මුල බිඳු මුල බිට් තුනම එක නම් එක සහ ඊළඟ බිටුව බිඳුව නම් ක්ලාස් D. ඔය විදිහට තමයි යන්නේ. එතකොට ක්ලාස් A නම් මේකේ නෙට්වර්ක් ඇඩ්‍රස් නෙට්වර්ක් එක පැත්තට පළවෙනි බිට් 8 හොස්ට් එක පැත්තට ඊළඟ බිට් 8 කොටස් 3. ක්ලාස් B නම් රේන්ජ් එක 128 191 පළවෙනි බිට් දෙකම හොස්ට් එක පැත්තට ඊළඟ බිට් පළවෙනි බිට් 8 සෙට් දෙකම නෙට්වර්ක් එක පැත්තට ඊළඟ බිට් 8 සෙට් දෙකම හොස්ට් එක පැත්තට. ක්ලාස් C නම් 192යි 223යි පළවෙනි බිට් 8 සෙට් තුනම නෙට්වර්ක් එක පැත්තට ඊළඟ එක හොස්ට් එක පැත්තට. මේ රේන්ජස් ටික පොඩියට නෝට් කරගන්න. රේන්ජස් ටිකයි මෙන්න මේ නෙට්වර්ක් එක පැත්තට බිට් කීයක් ගන්නවද කියන එක. ඊට පස්සේ අපිට අර අභ්‍යාසයට යන්න පුළුවන් ටක් ගන්න.